අදත් ඔයා මේක තුලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් අදත් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාගේ ගෙදර තියෙන වාහනේ එහෙම නැත්නම් ඔයාගේ බයික් එකේ ස්ටාර්ට් මෝටරේ කොහොමද ඔයාම ගෙදරදී සර්විස් කරගන්නේ. එහෙම නැත්නම් මේක වැඩ කරන්න නැතුව තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවස්ථාවක් කොහොමද අපි මේක සර්විස් කරලා පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් මේකේ බ්‍රෂ් ගෙවිලා වැඩ නැතුව තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවස්ථාවක් කොහොමද අපි අලුතෙන් බ්‍රෂ් රීප්ලේස් කරලා ඉවර වෙලා මේ මෝටරේ අපි ගෙදරදිම හදාගන්නේ කියන එක ගැන. ඉතින් මේ වගේම වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා කොහොමද ඔයාම ගෙදර වාහනේ බ්‍රේක් පෑඩ් එකක් රීප්ලේස් කරගන්නේ. ඒ වගේම ඔයාම කොහොමද සිවිලිමක් ගහගන්නේ, වැහි පීලි ගහගන්නේ, ඒ වගේම ඇලුමිනියම් වැඩ මේ වගේ වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඉතින් ඔයාලට channel එකට ගියොත් ඒ වීඩියෝ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ ඉස්සරහටත් දාන වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් ඒ වගේම තමයි තාමත් අපේ SL Tech School FB page එකේ එකතු වෙලා නැත්නම් ඒක එක්කත් එකතු වෙන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මේකෙදී අපිට තියෙන්නේ මෙන්න මේ ඇන හතරෙන් අපිට මේක ගලවලා ඉවත් කරගන්න. මේක බයික් එක තියෙන ස්ටාර්ට් මෝටරයක්. එතකොට අපිට මෙන්න මේ විදිහට ඇන හතරක් තියෙනවා. ඒ ඇන හතරෙන් අපිට මේක ගලවලා ඉවත් කරගන්න පුළුවන්. ඒ වගේම මේ මෝටරේට වයර් එකක් ඇවිල්ලා සම්බන්ධ වෙලා තිනවා. ඉතින් ඒ වයර් එකත් අපි ඒ විදිහටම ගලව ගන්න ඕනේ. මේකේ නම් 8 ඇන තියෙන්නේ. එතකොට ඒ වගේන් අපි මේක ගලවලා මෝටරේ සම්පූර්ණයෙන්ම එළියට ගන්නවා. එතනින් පස්සේ තමයි අපිට මෝටරේ ඇතුළට ගලවන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට ගලවලා එළියට ගන්න පුළුවන් අපේ මෝටරේ. එතකොට අපි මේ විදිහට අරගෙන ඉවර වෙලා අපි මේ මෝටරේ ඇතුළතත් ගලවනවා. ඉතින් ඇතුළත ගලවලා තමයි මේක සර්විස් කරනවා නම් හෝ බ්‍රෂ් මාරු කරනවා නම් අපි ඒ ටික කරගන්න ඕනේ. එතකොට මේක ගලවනකොට අපිට මේකේ ඇන දෙකක් තියෙනවා මේ මෝටරේ. එතකොට මේ ඇන දෙක අපිට මෙන්න මේ විදිහට ගලවා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති දෙපැත්තේ මෙන්න මේ වගේ ඇන දෙකක් තියෙනවා. එතකොට ඒ ඇන දෙකෙන් තමයි මේක සම්පූර්ණ සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට ඒ ඇන දෙක ගලවලා අපිට පුළුවන් මේකේ කොටස් ටික වෙන් කරගන්න. ඉතින් මුලින්ම අපි මේ විදිහට ඒ ඇන දෙක ගලවලා අපි ඉතිරි ටික කරගෙන ඉස්සරහට යමු වීඩියෝ එකේ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් සරලවම අවබෝධයක් ගන්න. අපි සරලවම තේරෙන විදිහට මේක කොහොමද කරන්න කියලා දෙනවා. එතකොට ඔයාලට සම්පූර්ණ අවබෝධයක් ගන්න පුළුවන් කොහොමද ගෙදරදිම ඔයා මේ වගේ දෙයක් කරගන්න කියලා. ඉතින් මේ විදිහට ගැලවුවාන් පස්සේ මෙන්න මේ විදිහට අපි පොඩි තට්ටුවක් දැම්මහන් පස්සේ අපිට මේකේ කොටස් මේ විදිහට ගලවලා ඉවත් කරගන්න පුළුවන්. ඉතින් ඉදිරිපස කොටස ඒ විදිහට ගලව ගන්න පුළුවන්. ඒ වගේම පිටුපසත් අපිට මෙන්න මේ විදිහට ගලව ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති කොටස් තුනකට අපි මේක වෙන් කරගත්තා. ඊට පස්සේ ඒක ඇතුළෙත් අපිට කොටස් මෙන්න මේ විදිහට ගලව ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ තමා මේ බ්‍රෂ් ටික තියෙන්නේ. බ්‍රෂ් දෙකක් තමා මේකේ තියෙන්නේ. ඉතින් ওই විදිහට තමයි මේකේ බ්‍රෂ් ජෝඩුව සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට මෙන්න මේකේ තමා අපේ මෝටරේ මෙන්න මේ විදිහට මැග්නට් එක සහ අපේ මේ මෝටරේ මැද කොටස තියෙන්නේ. ඉතින් මේක එළිය කරන ළමෙක් නම් මම මේකේ මෝටර් පාඩමේ මේවා කොටස් ගැන වෙන වෙනම පැහැදිලි කරලා තියෙනවා. ඉතින් මේකෙදි සරලවම ඕන කෙනෙක්ට තේරුම් ගන්න අපි සරලව කතා කරමු. ඉතින් ඒ වගේ මෙන්න මේ වගේ මේකේ දෙපැත්තෙම වොෂර් තියෙනවා. ඉතින් ඒ වොෂර් ඔයාලා බලලා ඉවරලා එළියට ගන්න. ඒ තියෙන පැත්ත අනුව ඒ විදිහටම එළියට ගන්න. ඒකට ගැලපෙන වොෂර් එක ඒ පැත්තටම ආපහු දාලා සම්බන්ධ කරන්න. ඉතින් ඊට පස්සේ මේකේ ඇතුළත හැමතැනම අපිට පිරිසිදු කරගන්න පුළුවන්. මේ බ්‍රෂ් ගෙවිලා ඒ කුඩු වැටිලා ඒ වගේ ඩස්ට් එක මේක ඇතුලේ තියෙන්න පුළුවන්. ඉතින් ඒ ඩස්ට් එක අපිට සම්පූර්ණයෙන්ම පිරිසිදු කරගන්න පුළුවන් මේ විදිහට. දැන් මේකේ නම් බ්‍රෂ් දෙකත් ගෙවිලා ඉවර වෙලා මේ මෝටරේ වැඩ කරන්නේ නැතුව තිබ්බ මෝටරයක්. එතකොට අපිට මේ බ්‍රෂ් දෙකම රීප්ලේස් කරගන්න වෙනවා. ඔයාලට පේනවා ඇති බ්‍රෂ් එක ගොඩක් ගෙවිලා තියෙන්නේ පේන්නේවත් නැහැ. මෝටරේ එක්ක සම්බන්ධ වෙන්නේ නැහැ මේ බ්‍රෂ් දෙක. එතකොට අපි ඒවා ගලවලා අපි අලුතෙන් මෙන්න මේ විදිහට බ්‍රෂ් ගෙනල්ලා දාගන්න ඕනේ. එතකොට සමහර ඒ වගේ නම් මේ බ්‍රෂ් වෙනම බ්‍රෂ් විදිහට නැතුව මේ සෙට් එකම පිටින් එන ඒවත් තියෙනවා. සමහර ඒ වගේ එහෙම හොයාගන්න නැහැ. එතකොට අපි මේ විදිහට ඒකට ගැලපෙන බ්‍රෂ් එක ගෙනල්ලා ඉවර වෙලා දාගන්න පුළුවන්. ඉතින් මේකත් ඒ සයිස් එකකින් බ්‍රෂ් එකක් ගෙනල්ලා අපි මේක මාරු කරගන්නේ.
එතකොට ඒකට ගැලපෙනම සයිස් එකෙන් මේ විදිහට බ්‍රෂ් එක ගෙනල්ලා ඉවරලා අපිට මේ විදිහට අර බ්‍රෂ් එක තිබ්බ තැනට අපිට මේක දාගන්න පුළුවන්. ඒ වගේම අනිත් බ්‍රෂ් එක නම් අරක තරම්ම ගෙවිලා නැහැ. නමුත් ඒකත් අපිට මාරු කරනවා නම් ඒකටත් අදාළ බ්‍රෂ් එක අරගෙන ඉවරලා මාරු කරගන්න පුළුවන්. ඒක නම් මේකට පාස්සලා තියෙන්නේ. ඉතින් එතකොට අපිට ඒක දාගන්නවා නම් මේකට පාස්සලා තමයි දාගන්න වෙන්නේ. මේ සෙට් එක පිටින් එන එක ගන්න තියෙනවා නම් ඔයාට මේක පාස්ස ගන්න ඕනේ. මේක සෙට් එක මරගෙන දාන්න පුළුවන්. එතකොට මේ වගේ නම් ඔයාට වෙනම මේ විදිහට බ්‍රෂ් එක ඒ කොටසට විතරක් අපි පාස්ස ගන්න ඕනේ. ඉතින් ඒ බ්‍රෂ් එක මාරු කරන්න ඕනේ නැතුව අපිට අර වගේ එකක් ගෙවිලා තිබ්බොත් අපිට ඒ අනේ තියෙන බ්‍රෂ් එක විතරක් ගෙනල්ලත් මාරු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ බ්‍රෂ් ගිහිල්ලා හේතු වෙන කොටස මෙන්න මේ විදිහට අපිට ඒක පිරිසිදු කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති කළු පාටට වටේ කට්ටයක් වගේ ගිහිල්ලා තියෙනවා. ඉතින් මේක එමරි කොලයක් පාවිච්චි කරලා මේ විදිහට මැද්දාන් පස්සේ මේක සුමට වෙන විදිහට එක ලෙවල් එකකට අපිට සකස් කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකේ පේන විදිහට ඔයාට මේක එමරි කොලයක් පාවිච්චි කරලා කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මේ ඔයාලට පේනවා ඇති අලුත් මේකක් වගේ මේක මෙන්න මේ විදිහට සකස් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට දැන් තියෙන්නේ මේක ආපහු සම්බන්ධ කරගන්න. ඉතින් කලින් එකේ තිබ්බ මෙන්න මේ ප්ලාස්ටික් කෑල්ල ආපහු මම එතෙන්ටම දාගන්නවා. අර අපි අලුතෙන් ගෙන බ්‍රෂ් එකේ කොටසට ඒ වගේ මෙතෙන්ට එන රබර් කෑල්ලක් තිබ්බ. එතකොට ඒකත් අපි ඒ විදිහටම ගලවනකොට තිබ්බ විදිහටම දාගන්නවා. ඊට පස්සේ මේකේ කෑලි ටික අපිට ආපහු සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අර ඇනේ අපි මෙන්න මේ විදිහට දාගන්න ඕනේ. අපි අර ගලවනකොට තිබ්බ විදිහටම අපි ඒක වෙනස් නොකර ඒ විදිහට මෙහෙම දාගන්නවා. ඉතින් මේ විදිහට දාගෙන ඉවරලා අපිට ඒක උඩින් ඇවිල්ලා තිබ්බ ඇන වලින් හිර කරගත්තාම ආපහු ඒක ගැලවෙන්නේ නැහැ. හොඳට ඒක එක්ක සම්බන්ධ වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති නට් වලින් ඒක සම්බන්ධ වෙලා තියෙන්නේ දැන්. ඉතින් ඒ විදිහට සම්බන්ධ කරගෙන ඉවර වුණාන් පස්සේ ඒක එකිනෙක සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට අපේ බ්‍රෂ් සෙට් එක වෙනම ගැලවෙන්නේ නැහැ. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක අනිත් කොටස් එක්ක සම්බන්ධ කරගන්න. ඉතින් ඊට කලින් මේකේ ඇතුළට කට්ටයක් වගේ එකක් තියෙනවා. එතකොට ඒක හරියට සෙට් වෙන විදිහට මේක මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ මේකේ අර වොෂර් ටික අපි දාගන්න ඕනේ. මං කියවා ගලවනකොට ඒ වොෂර් තියෙන විදිය බලාගෙන ගලවන්න. ඊට පස්සේ ඒ වොෂර් ටික ඒ තිබ්බ විදිහටම අපි මෙන්න මේ විදිහට දාගන්නවා. මේක දෙපැත්තෙම වොෂර් මෙන්න මේ විදිහට එනවා. එතකොට අපි එක පැත්තක් මේ විදිහට දාගෙන අර බ්‍රෂ් ටික තල්ලු වෙන විදිහට තල්ලු කරලා ඉවර වෙලා අපිට මේක සම්බන්ධ කරගන්න පුළුවන්. මේක ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට එක පැත්තක් දාගෙන ඉවරලා අර බ්‍රෂ් ටික පිටිපස්සට තල්ලු වෙන විදිහට තල්ලු කරලා ඉවරලා මේක මෙන්න මේ විදිහට අපිට මේක එක්ක සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ මැද මැග්නට් එක කොටස මෙන්න මේ විදිහට දාගන්න පුළුවන්. ඉතින් මැග්නට් එක අපි මේ විදිහට දාගත්තාන් පස්සේ අපිට මේකේ උඩ කොටස සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් මේකත් හොඳට වැටෙන විදිහට එක පැත්තකට කරකවලා ඉවරලා ඔයාලට මේක හරියට සම්බන්ධ වෙන විදිහට දාගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ උඩ පැත්තෙන් එන වොෂරුත් අර මං ගලවනකොට කිය වගේ ඒක බලලා ඉවර වෙලා ඒ විදිහට අපි දාගන්නවා තිබ්බ විදිහටම. ඊට පස්සේ මෙන්න මේ කොටස සම්බන්ධ කරගන්න තියෙන්නේ. මේක උඩින් අපිට නිකන් තියෙන්නේ. හැබැයි මේකේ මෙන්න මේ කට්ටයක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඒ කට්ටේ හරියට සෙට් වෙන විදිහට දාගන්න ඕනේ. නැත්නම් හරියට මේක සම්බන්ධ වෙන්නේ නැහැ. එතකොට ඒ කට්ටේ මෙන්න මේ විදිහට හිටන විදිහට දැම්මහම පස්සේ මේක ඇතුළට බැහැලා ඉවර වෙලා හොඳට මේක සම්බන්ධ වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මෝටරේ උඩම කොටස සම්බන්ධ කරගන්න තියෙන්නේ. මේකේ මෙන්න මේ විදිහට වීල් දෙකක් තියෙනවා. ඉතින් මේක අපිට ග්‍රීස් කරගන්න පුළුවන්. මේ ගලවන වෙලේ අපි මේක සුද්ධ කරගද්දි ග්‍රීස් පොඩ්ඩක් තියෙන එකත් නැතුව යනවා. එතකොට අපිට ආපහු මේක මේ විදිහට ග්‍රීස් දාලා ඉවර වෙලා මේක ඇතුළ සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ කියපු විදිහට සරලවම ඔයාලට ගෙදරදීම මේක කරගැනීමේ හැකියාව දැන් තියෙනවා. ඉතින් මේකත් දානකොට අර කට්ටේ ඒ විදිහට තියෙනවා. ඒක බලලා ඉවර වෙලා මෙන්න මේ විදිහට ඔයාලට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ ටික සම්බන්ධ කරගත්තාන් පස්සේ අපිට ආපහු අර ඇන දෙකෙන් මේක හිර කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක විතරක් නෙමෙයි ඔයාලට ගෙදරම බ්‍රේක් පෑඩ් රීප්ලේස් කරගන්නේ කොහොමද? ඉතින් මේ වගේ වාහන ගැනත් වීඩියෝ තියෙනවා. ඒ වගේම ගෙදරදී කරන්න පුළුවන් ඔයාලට සිවිලින් වැඩ, ඒ වගේම ගෙදර වැහිපීලි,
පේන්ට් වැඩ ඇලුමිනියම් වැඩ මේ වගේ වීඩියෝ ගොඩක් අපේ channel එකට ගියොත් ඔයාට බලාගන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ බලන්න කියලා මතක් කරනවා. ඉතින් තනියම ඔයාට ඒ වීඩියෝ බලලා ඒ ටික කරගන්න පුළුවන්. ඉතින් ඒ ටික කරගත්තාන් පස්සේ අපිට මෙන්න මේ විදිහට ආපහු වරක සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් මේක ගලවනකොට මේ මැග්නට් එක පැත්ත අපිට ගලවන්න වෙනවා සමහර වෙලාවට. මොකද මේකේ මේ කොටස අපි අතින් ගැලවෙන්න පුළුවන් මේ මෝටරේ සම්බන්ධ වෙලා තියෙන කොටස. එතකොට ඒක ආපහු අපිට මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. එතකොට මේ බයික් එකේ නම් අපිට මේ විදිහට මැග්නට් එක පැත්ත ගලවන්න වෙනවා. ඉතින් ඒකත් ලොකු ප්‍රශ්නයක් නැහැ. අර විදිහට අපිට නිකන් ගලවලා ඉවරලා මේ විදිහට මෝටරේ එක ආපහු සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ කොටසත් ඔයාලට මේකෙදි අපි පැහැදිලිව කරලා පෙන්නනවා. ඉතින් අර විදිහටම එන අපේ හතර දාගෙන ඉවර වෙලා අපි මේ මෝටරේ මේ මැග්නට් එක පැත්ත එක්ක සම්බන්ධ කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෝටරේට මේ වීල් එක වැටෙන්නේ. ඊට පස්සේ මේක චේන් එකකින් තමයි අපේ මේ මැග්නට් එක කොටසට සම්බන්ධ වෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට අපි ඒක දාගෙන ඉවර වෙලා අර මෝටරේට වැටෙන වීල් එක මෙන්න මේ විදිහට දාගෙන මේක ඔයාලට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ මැග්නට් එක කොටස ඇන වලින් සම්බන්ධ කරගෙන අපිට මේ වැඩේ සම්පූර්ණයෙන්ම ඉවර කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාලටත් ගෙදරදිම මේ මෝටරයක් සේවිස් කරගන්න හෝ මෝටරේ බ්‍රෂ් ටික ඔයාටම ගෙදරදි රීප්ලේස් කරගන්න පුළුවන්. බ්‍රෂ් වලට යන පොඩි ගාණක් යන්නේ. එතකොට ඒ බ්‍රෂ් එක ගැලපෙන බ්‍රෂ් එක ගෙනල්ලා ඉවර වෙලා ඔයාට ගෙදරදිම මේක කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් කලින් වගේම මේ වගේම ඔයාගේ හෙඩ්ලයිට් එක බයික් එකේ කොහොමද පොලිෂ් කරගන්නේ, ඒ වගේම ඔයාගේ ගෙදරදී වාහනේ වගේම ගෙදර වැඩක් කොහොමද ඔයා තනියම කරගන්නේ කියන දේවල් ගැන වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඒ වගේම අපි ඉස්සරහටත් මේ වගේ වීඩියෝ ගේනවා. ඉතින් මේ වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙමින් අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.